ආයුබෝවන් සියලු දෙනාටම වාසනාවන්ත ජයග්‍රාහී දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම අද කල්පනා කරා ඔයාලට වටින මන්ත්‍රයක් දෙන්න. මොකක් සම්බන්ධවද? ඔයාලගේ ගෙදර ආරක්ෂාව සම්බන්ධව. අපි හිතමු ඔයාලගේ ගෙදර උත්සවයක් තිබුණා. එහෙමත් නැත්නම් දාන ගෙදරක් තිබුණා. මිනිස්සු ගොඩාක් රැස් වුණා. එහෙම නැත්නම් ඔයාගේ ගෙදර අලුත් වැඩියාවක් කරා. ඇස් වහා කට වහා ඕහා ටිකක් වැඩිපුර දැනෙනවා නම් ඔයාට මම අද දෙන මන්ත්‍රේ ඔයාගේ සුවඳ කුඩු එකට ජීවම් කරලා ගෙදර අල්ලන්න. මේ මන්ත්‍රය බොහොම බලගතු මන්ත්‍රයක්. මේ මන්ත්‍රය ඔයා සාමාන්‍යයෙන් සාම්බ්‍රාණි ග්‍රෑම් 250කට වගේ මේවා ජීවම් කරන්න මේ මන්ත්‍රය. ඔයාගේ සුවඳ කුඩු නම් ග්‍රෑම් 250ක්, සාම්බ්‍රාණි කැට වගේ ගන්නවා නම් ඒත් ග්‍රෑම් 250කට වගේ ජීවම් කරලා ඔයා සාමාන්‍යයෙන් ඒ ග්‍රෑම් 250 කිලෝ එකකට කලවම් කරලා තියාගෙන දිනපතා ඇල්ලුවත් ප්‍රශ්නයක් නැහැ. ඔයාට මේකේ සුබවාදී ප්‍රතිඵල ගන්න පුළුවන් අනිවාර්යෙන්ම. මොකද්ද මේක කරන්න ඕන? ඔයා පිරිසුදු ප්ලේට් එකකට සාමාන්‍ය ටිකක් ලොකු ප්ලේට් එකකට ඇතිරෙන විදිහට දාගන්න ඕන සුවඳ කුඩු එක. දාගෙන ඔයා ජීවම් කරන්න ඕන 108ක් මෙන්න මේ මන්ත්‍රය. ඕං ්‍රීං භස්ම නේත්‍රාය දෘෂ්ටි දෝෂං ප්‍රලයං තෝ ස්වාහා. ඕං ්‍රීං භස්ම නේත්‍රාය දෘෂ්ටි දෝෂං ප්‍රලයං තෝ ස්වාහා. මේ මන්ත්‍රය 108 වරක් ජීවම් කරලා ඔයාගේ සුවඳ කුඩු එකත් එක්ක කලවම් කරලා ඔයාගේ ගෙදරට අල්ලන්න යස ඉසුරු පහළ වෙයි. ඇස් වහ කට වහ හෝවා දෝෂ නැති වෙයි. ඉතින් මගෙන් නිතර නිතර අහන්නේ ඔයාලා ඇස් වහට මොනවද කරන්න ඕනේ, ඇස් වහ පුච්චන්නේ කොහොමද? අපේ වීඩියෝ එකක් කලින් ගිහිලා තියෙන ඇස් වහ පුච්චන එක සම්බන්ධව ඒකට නිතර නිතර මට කෝල්ස් එනවා, කට්ටිය කතා කරනවා. ඉතින් මම මේ ක්‍රමය කියලා දෙන්නේ ඔයාලගේ ගෙදර ඇස් වහ කට වහ නැති කරගන්න. ජනතාව අතර විශ්වාසය දිනූ ජීවිතය ගැන හරියටම කියන හරිම කෙනා ප්‍රවීණ ජ්‍යොතිෂවේදී ගුප්ත විද්‍යා පරීක්ෂක ධනුෂ්ක ගමනායක. මෙම කාල සීමාව පරීක්ෂා කර ගැනීමට හා කේන්දර පරීක්ෂාව සඳහා ඔබගේ ව්‍යාපාර දියුණුවට විදේශ ගමන් සම්බන්ධව ජන්ම පත්‍ර සැකසීම, උපන් වේලාවට අනුව ජන්මපත්‍ර පරීක්ෂාව, පොරොන්දම් බැලීම සඳහා පොරොන්දම් බැලීමේදී ආකාර පහටම පොරොන්දම් බැලීම සිදු කරයි. සියලුම ජ්‍යොතිෂ සේවාවන් ගුප්ත විද්‍යා කටයුතු සඳහා ඉතා අඩු මුදලකට ගුණාත්මක සේවාවක් ලබා දීම අපගේ එකම අරමුණයි. විශ්වාසනීය සේවාවක් ඔබට ලබා දෙන ධනුෂ්ක ගමනායක. ඔබත් මෙම සේවාවන් ලබා ගැනීම සඳහා නම, උපන්දිනය, උපන් වේලාව, උපන් ස්ථානය අපට WhatsApp පණිවිඩයක් මගින් එවන්න. 076 94 280 81.